සාදරයෙන් පිළිගන්නවා Heart TV Brothers Kitchen එකට ඔබව. ෆෑන් කේක් කියන්නේ අපි කවුරුත් කන්න කැමති ආස කෑමක්. ඉතින් අද අපේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා බිත්තර පාවිච්චි කරන්නේ නැතුව, පොල් කිරි භාවිතා කරන්නේ නැතුව ෆෑන් කේක් එකක් රසවත්ව ඉක්මනින් හදාගන්නේ කොහොමද කියලා. ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන subscribe button එක click කරන්න කියලා මතක් කරනවා. ඒ ළඟින්ම තියෙන bell icon එක click කරලා ඒකේ all කියන mode එක select කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාලට notification එකක් එනවා. ෆෑන් කේක් එක හදද්දි මුලින්ම ඔයා බැටර් එක හදාගන්න. එතකොට ලේසි. මම මේ බැටර් එක හදාගන්න හලාගත්ත තිරිඟු පිටි වලින් කෝප 2කමාරක් කරගන්නවා. ඒකට ලුණු තේ හැන්දක් එකතු කරගන්න. කහකුඩු තේ හැඳි කාලක් විතර එකතු කරගන්න. කහකුඩු වැඩි කරගන්න එපා, තිත්ත රස එනවා. ඊළඟට මේ පිටි ටික හොඳට කලවම් කරගන්න. ඒ විදිහට පිටි ටික කලවම් කරගෙන වතුර කෝපයක් එකතු කරගෙන හොඳට මෙන්න මේ විදිහට මිශ්‍ර කරගන්න. දැන් මම දෙවෙනි වතුර කෝප්පෙන් ටිකක් එකතු කරගන්නවා. එකතු කරගෙන මෙන්න මේ විදිහට නැවතත් අනන්න. මේ විදිහට අනනකොට පිටි කැට ඉතුරු වෙන්නේ නැති වෙන විදිහට හොඳට දිය වෙනවා. එතකොට බැටර් එක ආයි පෙරන්න අවශ්‍ය වෙන්නේත් නැහැ. මේ විදිහට වතුර ටික ටික එකතු කරගන්න ගමන් පාන් පිටිවල වියලි ගතිය නැති වෙන තෙක් හොඳට කලවම් කරගන්න. බීට් කරනකොට යට අඩියත් එක්කම හොඳට බීට් වෙන විදිහට බීට් කරගන්න. නැත්තම් පිටි කැට හිටින්න පුළුවන්. දැන් මම තව වතුර කෝප්පයක් එකතු කරගෙන බීට් කරගන්නවා. මේ එකතු කරේ තුන්වෙනි වතුර කෝප්පේ. දැන් අපේ බැටර් එක හොඳට බීට් වෙලා තියෙන්නේ. ඔයා රොටි තැටියක් හරි non stick නැති මොනවා හරි භාජනයක් නම් භාවිතා කරන්නේ මෙන්න මේ පදමට අරගන්න. මම non stick තැටියක් භාවිතා කරන නිසා මම තව වතුර කෝප්ප භාගයක් එකතු කරගන්නවා. මේ බැටර් එකේ පදම තීරණය වෙන්නේ අපි භාවිතා කරන තැටියේ ගැලවෙන පදම. ගොඩක්ම උකු වෙන්නත් බෑ, ගොඩම දියාරු වෙන්නත් බෑ. හැබැයි ඔයා non stick තැටියක් භාවිතා කරනවා නම් දියාරු වුණාට ගැටලුවක් වෙන්නේ නැහැ. දැන් බැටර් එක හදාගෙන ඉවරයි. ඊළඟට අපි පැණි පොල් ටික හදමු. භාජනයක් ලිපේ තියාගෙන භාජනය ටිකක් රත් වෙනකොට සීනි අඬු කෝප්පයකින් සීනි ටිකක් එකතු කරගන්න. දැන් මේ එකතු කරගත්ත සීනි ටික දිය වෙලා කැරමල් වෙන තෙක් තියාගන්න. සීනි ටිකක් මේ විදිහට කර වෙනකොට මම උණු වතුර කෝප්පයක් එකතු කරගන්නවා. මේ විදිහට උණු වතුර එකතු කරාම කැට හැදෙන්නේ නැහැ. මේ පැණි එක ටික වෙලාවක් නටනකොට ඉතුරු සීනි ටිකත් එකතු කරගන්න. සීනි එකතු කරගෙන සීනි ටික දිය වෙන තෙක් හොඳට කවලම් කරන්න. දැන් සීනි ටික දිය වෙලා තියෙන්නේ. මේ සීනි පැණි එක ටික වෙලාවක් මේ විදිහට රත් කරගෙන පොල් කෝප්ප දෙකක් එකතු කරගන්න. පොල් අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න පුළුවන්. පොල් එකතු කරගෙන හොඳින් කවලම් කරන්න. පොල් ටික හොඳට කවලම් කරගෙන ඒකට මම ලුණු තේ හැන්දක් එකතු කරගන්නවා. ස්පයිස් පවුඩර් තේ හැඳි භාගයක් විතර එකතු කරගන්න. ස්පයිස් පවුඩර් හදන ආකාරය මම වීඩියෝ එකක් කරලා තියෙනවා, ඒක බලන්න. දැන් මේ ටික හොඳට කවලම් කරගන්න. වැනිලා එසන්ස් තේ හැඳි භාගයක් විතර එකතු කරගන්න. ඊළඟට මේ පැණි ගතිය හොඳට පොල් වලට උරාගෙන පොල් ටික මැලවෙන තෙක් ලිපේ තියාගන්න. මෙතනදී මේ පැණි ගතිය අඩු වෙන්න ඕන. හුඟම වේලෙන දෙන්නත් එපා. තෙත ගතිය තියෙන්න ඕන. ගොඩම තෙත තියාගන්නත් එපා. එතකොට ෆෑන් කේක් එතුවම ෆෑන් කේක් වලින් එළියට පැණි ගතිය එනවා. බලන්න ටික වෙලාවක් තියෙනකොට බැටර් එකත් හොඳට උකු ගතියට එනවා. මේ උකු ගතිය වැඩි නම් තව වතුර ටිකක් එකතු කරගන්න පුළුවන්. වතුර එකතු කරගත්තොත් නැවතත් විනාඩි 5ක් විතර තියාගන්න. මේ වගේ රෙදි පොට්ටනියකුත් හදලා තියාගන්න. මේක ආප්ප හදන්න, දෝසය හදද්දී වගේ ගොඩක් දේවල් වලට භාවිතා කරන්න පුළුවන්. මේ වගේ තෙල් ටිකකුත් ලෑස්ති කරලා තියාගන්න. තෙල් පොට්ටනිය පොඟව ගන්න. දැන් අපි සෝස් ෆෑන් එකක් ලිපේ තියාගෙන ඒකේ මේ විදිහට තෙල් පොට්ටනියකින් තෙල් ටිකක් ගා ගන්නවා. ඔයගේ non stick සෝස් ෆෑන් එකක් නම් තියෙන්නේ මේක අවශ්‍ය නැහැ. මෙහෙම ගාගත්තට පස්සේ අපේ ෆෑන් කේක් එක ලස්සනට හදා ගන්න හැකි. ඒ නිසා තමයි තෙල් ගාන්නේ. ඒ විදිහට තෙල් ගාලා බොකුටු හැන්දක් භාවිතා කරලා මෙන්න මේ විදිහට බැටර් එකෙන් ටිකක් දාලා හැන්දේ යටපැත්තෙන් බැටර් එකේ මතු පිටින් තැටිය ගෑවෙන්නේ නැති වෙන විදිහට මෙන්න මේ විදිහට රවුමට කරකවන්න. එතකොට ෆෑන් කේක් එක ලස්සනට රවුමට හදා ගන්න පුළුවන්. මේ වෙලාවේදී ගින්දර අඩුවෙන් තියාගන්න. ඒ විදිහට දාලා ටික වෙලාවක් යනකොට ඔයාට පේනවා මේ සුදු පාට ගතිය සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. ටිකක් වෙලා යනකොට මේ වටේ දාර ටික ඉස්සෙන්න ගන්නවා. අන්න එතකොට යටපැත්ත සම්පූර්ණයෙන් තැම්බිලා තියෙන්නේ. හැබැයි ඔයා භාවිතා කරන්නේ non stick නොවන තැටියක් නම් මේ වගේ වටේ දාරය ඉස්සෙන්නේ නැහැ.
එතකොට ඔයාලට සිද්ධ වෙනවා කාලය අත්දැකීමෙන් තීරණය කරන්න. ටික වෙලාවක් ඒ විදිහට තියාගෙන මම දැන් අනිත් පැත්ත දාගන්නවා. අපි මේ ෆෑන් කේක් එක හදනකොට රොටි පුච්චනවා වගේ ගොඩක් කර කරගන්නේ නැහැ. මේක කර වුණොත් ෆෑන් කේක් එක ඔතා ගන්න බැරි වෙනවා. ඒ නිසා මේ රොටි එක මම දැන් බා ගන්නවා. නිතරම ෆෑන් කේක් එක ඔතනකොට කර වෙච්ච පැත්ත එළියට එන්න තමයි තියෙන්න ඕන. එතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් එක පැත්තක් හොඳටම සිනිදුයි ෂයින් එකක් තියෙනවා. අන්නේ පැත්තේ තමයි ඇතුළට එන්න ඕන. බාගෙන තැටියක් උඩින් තියලා රස්නේ පිටින්ම ඒකට මම පැණි පොල් හැඳි දෙකක් විතර එකතු කරගන්නවා. එතකොට රොටි අලව ගන්න ලේසි. ඔයාට අවශ්‍ය ප්‍රමාණය අනුව එකතු කරගන්න පුළුවන්. මේ රොටියේ කර වෙච්ච නැති ඇතුල් පැත්ත තමයි ඇලවෙන්නේ. ඊළඟට අපේ මේ ෆෑන් කේක් එකේ දෙක ලෙවරෙන් මෙන්න මේ වගේ නවා ගන්න. නවාගෙන ඉතුරු මෙන්න මේ පැත්තත් මේ විදිහට තියාගන්න. ඒ විදිහට තියාගෙන මේක රෝලක් ආකාරයට රෝල් කරගන්න. මෙතෙන්දි මේ දෙක ලෙවරේ හිඩස් තිබුණොතින් ඒවා හදාගන්න. නැත්තම් පැණි පොල් ටික එළියට එනවා. රෝල් කරද්දී හැඩේ තියාගෙන රෝල් කරන්න. අන්තිම කෙලවරට රෝල් කරගත්තට පස්සේ කෙලවරේ දාරේ යට පැත්තට හිටින්න මෙන්න මේ විදිහට උස්සලා තියන්න එක සැරයක්. එතකොට ඒ දාරේ හොඳට ඇලවෙනවා. එහෙම නැත්තම් මෙන්න මේ විදිහට අතින් ටිකක් අත කරගන්න. එතකොටත් හරි. මේ ගන්න ප්‍රමාණ වලින් ඔයාට පුළුවන් ෆෑන් කේක් 10ක් 12ක් අතර ප්‍රමාණයක් හදාගන්න. ඉතින් මේ විදිහට ෆෑන් කේක් හදලා බලන්න. හදලා මොනවා හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්නම්. ඔයා හදන ෆෑන් කේක් වල ෆොටෝ එකක් අපේ Facebook page එකේ post කරන්න කියලාත් මතක් කරනවා. මේ වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න share කරන්න කියලාත් මතක් කරනවා. අපේ YouTube channel එක subscribe කරන්න. Facebook page එක, TikTok page එක, Instagram follow කරන්න කියලාත් මතක් කරනවා. මේ වගේ රසවත් අලුත් වෙනස් රෙසිපි එකකින් නැවතත් Brothers Kitchen තුලින් හමු වෙමු. ස්තුතියි.